පුරවැසි තත්ත්වයේ වෙනසක්. අද 2025 සැප්තැම්බර් මස 29 වන සඳුදා දින අද දිනයේ දිවයිනට බැලපැහැකි කාලගුණ අනාවැකිය. බස්නාහිර සහ සබරගමුව පළාත්වල ගාල්ල, මාතර, මහනුවර සහ නුවරඑළිය දිස්ත්‍රික් වලටත් වැසි වාර කිහිපයක් ඇතිවිය හැකි බවයි අද කාලගුණ නිවේදනයේ සඳහන් වන්නේ. වයඹ පළාතෙත් වැසි ස්වල්පයක් ඇතිවිය හැක. ඌව පළාතෙත් අම්පාර දිස්ත්‍රික්කයේ පස්වරු 2 පමණ පසු ස්ථාන ස්වල්පයක වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැක. මධ්‍යම කඳුකරයේ බටහිර බෑවුම් ප්‍රදේශවලත් උතුරු, උතුරු මැද වයඹ සහ මධ්‍යම පළාත්වලත් ත්‍රිකුණාමලය සහ හම්බන්තොට දිස්ත්‍රික්ක වලටත් විටින් විට හමන පැයට කිලෝමීටර් 35ක් 45ක පමණ තරමක තද සුළං ඇතිවිය හැක. සුළං මගින් ඇතිවන අනතුරු අවම කර ගැනීමට ජනතාවගෙන් කාරුණිකව ඉල්ලා සිටිනු ලැබේ.